සාදරයෙන් පිළිගන්නවා අදත් ටෙක් විත් ගේමින් පොඩ්ඩා YouTube channel එකෙන් ගෙනෙන තවත් වීඩියෝ එකකට. ඉතින් යාළුවනේ අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ කොහොමද PixelLab app එක භාවිතා කරලා ඔයාලගේ YouTube channel එකට ලස්සනටම logo එකක් නිර්මාණය කරගන්න කියලා. ඉතින් යාළුවනේ අපි intro එකෙන් ඇවිල්ලා බලමු කොහොමද PixelLab එකෙන් ලස්සනටම logo එකක් නිර්මාණය කරගන්න කියලා. ඉතින් යාළුවනේ මම මේ PixelLab app එකේ link එක පහළ description එකේ දාලා තියන්නම්. නැත්නම් ඔය කට්ටියට පුළුවන් Play Store එකට ගිහිල්ලා PixelLab කියලා search කරලා ඔයාලට එතනින් download කරගන්න. ඉතින් යාළුවනේ ඔයාලා ඒක download කරන් ඉවර වුණාට පස්සේ මෙන්න මෙතනින් open කරගන්න. ඉතින් යාළුවනේ ඔයාලට app එක බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් ඔයාලට පළවෙනියට app එක open වුණාට පස්සේ මෙන්න මේ විදිහට text එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය මේක මෙතනින් delete කරන්න මෙන්න මෙතන click කරලා මෙතන okay button එක දෙන්න. ඉතින් යාළුවනේ මේ logo එක හදන්න ඔයාලා මෙතනට දැන් shape එකක් add කරගන්න. ඉතින් ඔය කට්ටිය මේ තුන්වෙනි එකට ගිහිල්ලා මෙන්න මෙතන shape කියන එකට යන්න. ගිහිල්ලා ඔයාලා මෙන්න මෙතන තියෙන එක click කරන්න. click කරලා මෙතන circle මෙතන තියෙන circle shape එක දෙන්න. දීලා ඔයාලට දැන් ගන්න තියෙන්නේ මෙන්න මේක විදිහට පොඩ්ඩක් scale එක ලොකු කරගෙන scale එක පොඩ්ඩක් වැඩි කරගෙන ඔයාලා මෙතන right button එක දෙන්න. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේකේ මෙහෙට එන්න ඔය කට්ටිය. ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතන එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය ඒක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ මෙතන enable කියන එක දෙන්න. දීලා ඔයාලා මෙහෙට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් color එකක් නැතුව transparency එකක්. ඉතින් ඔය කට්ටිය ඒක දීලා මෙන්න මෙතන blur radius කියන එක මෙන්න මේ විදිහට වැඩි කරගන්න. වැඩි කරගෙන ඔයාලා පහළට ඇවිල්ලා මේකත් මෙන්න මේ විදිහට ඔය කට්ටිය මෙන්න මේ විදිහට දෙන්න. 30ට වගේ දෙන්න ඔය කට්ටිය. 30ට දීලා මේකෙත් මෙන්න මේ විදිහට හදා ගන්න ඔයාලා. ඉතින් ඒකල්ලා ඔයාලා මේක 4ට දීලා ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙතන right button එක දෙන එක. දීලා දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන 3D shape කියන එකට යන්න ඔය කට්ටිය. ඉතින් ගිහිල්ලා ඔය කට්ටිය මෙතන enable කියන එක දීලා ඔයාලා මෙතන tape කියන එක ඔයාලා එකට දෙන්න. එකට දීලා ඔයාලා මෙතන තියෙන එක click කරන්න. click කරලා ඔයාලා මෙන්න මේ විදිහට පහතට එන්න. පහතට ඇවිල්ලා මෙන්න මෙතන darken කියන එක මෙන්න මේ විදිහට 50ට වගේ දෙන්න. 50ට වගේ දීලා ඔයාලා මෙතන right button එක දෙන්න. දීලා ඔයාලා මෙතන මේ පැත්තට ආයෙත් ආවට පස්සේ මෙතන emboss කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය ඒක click කරන්න. click කරලා ඔයාලා මෙතන enable කියන එක දෙන්න. දීලා දැන් ඔයාලට ගන්න තියෙන්නේ මෙන්න මෙතන ඔය කට්ටිය කැමති විදිහකට මේක හදාගන්න එක. ඉතින් යාළුවනේ කැමති විදිහට හදාගෙන ඔයාලා මෙන්න විදිහට පහතට එන්න. ආවට පස්සේ මේක ඔය කට්ටිය මෙන්න විදිහට 30ට වගේ දෙන්න. ඒකල ඔයාලා ආයෙත් පල්ලෙහාට එන්න. ඇවිල්ලා මේවා ඔය කට්ටිය මෙන්න විදිහට adjust කරගන්න ඔයාලට කැමති විදිහකට. ඊළඟට මේ adjust කළා මම ආයෙත් පල්ලෙහාට එනවා. ඇවිල්ලා මෙන්න මෙතන එක ඔයාලා මෙතන පොඩ්ඩක් මේක 50ට වගේ දෙන්න. 50ට වගේ දීලා ඔයාලා මෙතන right button එක දෙන්න. ඉතින් යාළුවනේ දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන උඩ තියෙන plus mark එක click කරලා මෙතන from gallery කියන එකට යන්න. ගියාට පස්සේ ඔයාලගේ phone එකේ තියෙන photos බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටියගේ මොන හරි icon එකක් එහෙම තියෙනවා. ඔය කට්ටිය මේකට import කරන්න. ඉතින් මම මේක මෙන්න මේ විදිහට import කරන්න එකක්. ඉතින් යාළුවනේ photo එක import කරගෙන මම මෙතන right button එක දෙනවා. right button එක දීලා ඔයාලට පේන ඇති මේකේ background එකක් එක්ක තමයි මේක අපිට photo එක බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ background එක remove කරගන්න ඔයාලා මෙන්න මේක මෙහෙට එන්න. ආවට පස්සේ ඔයාලට මෙතන eraser color කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය ඒක දෙන්න. දුන්නාට පස්සේ ඔය කට්ටිය මෙතන enable දීලා මෙන්න මේ විදිහට ඔය කට්ටියට background එක remove වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය මෙතන right button එක දෙන්න. දීලා මේකේ scale එක මෙන්න මේ විදිහට වැඩි කරගන්න. වැඩි කරගෙන ඔය කට්ටිය ඒක adjust කරගන්න ඔය කට්ටියට කැමති විදිහකට. ඉතින් ඔයාලට දැන් කරන්න තියෙන්නේ මෙන්න මෙතන දැන් ඔය කට්ටිය add කරගත්ත photo එකේ මෙන්න මේ විදිහට එක සැරයක් press කරලා මෙන්න මේ විදිහට මේ පැත්තට එන්න.
ඔයාලා මෙහෙට ආවට පස්සේ මෙතන emboss කියලා එකක් බලා ගන්න පුළුවන්. ඔය කට්ටිය ඒක දීලා මෙතන enable කියන එක දෙන්න. දීලා ඔයාලා මේකේ color එක මෙන්න මේ විදිහට ඔය කට්ටියට කැමති ගානක් දීලා මෙන්න මේ විදිහට පාතට එන්න. පාතට ඇවිල්ලා ඔයාලා මෙන්න මේක මෙන්න මේ විදිහට අඩු කරගන්න මේක. මේක 35ට වගේ 30ට වගේ දෙන්න ඔය කට්ටිය. දීලා ඔය කට්ටිය පහළට එන්න. පහළට ආවට පස්සේ මෙන්න මේ වගේ light කියලා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔය කට්ටිය ඒකේ මෙන්න මේ විදිහට ගානට මේක නම් 90ට වගේ දෙන්න. දීලා මෙන්න ඔය විදිහට ආවට පස්සේ ඒකට යටින් තියෙන එකේ මෙන්න මේ විදිහට ඔය කට්ටිය මෙන්න මේ විදිහට හදාගන්න. ඒක දෙන්න ඔය කට්ටිය 80ට වගේ. 80ට වගේ දීලා ඔයාලා මෙතන right button එක දෙන්න. ඉතින් දැන් කරන්න තියෙන්නේ ඔයාලා මෙන්න මෙතන ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන එක ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔයාලා මේ දෙකට ටික් එකක් දාගන්න. ටික් එකක් දාලා මෙන්න මෙතන තියෙන එක ප්‍රෙස් කරලා ඔයාලා මෙතන තියෙන ඕකේ බටන් එක දෙන්න. දුන්නට පස්සේ ඔයාලා ආයෙත් මෙතන ක්ලික් කරන්න. ඉතින් අපි ලස්සනටම ඔය කට්ටියගේ channel එකට logo එකක් නිර්මාණය කරන් ඉවරයි. ඉතින් දැන් ඔයාලා මෙන්න මෙතන තියෙන එක ක්ලික් කරලා මෙන්න මෙතන තියෙන save as image කියන එකට යන්න. ඔයාලා මේ default කියන එකේ මෙතන high කියන එක දෙන්න. high කියන එක දීලා මෙතන save to gallery කියන එක දෙන්න. දුන්නට පස්සේ ඔයාලගේ gallery එකට මේක save වෙයි. ඉතින් ඔය කට්ටියට මේක channel එකේ logo එකට හැටියට උනත් දාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ වීඩියෝ එක කොහොමද? හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, ඒ වගේම share කරන්න. මේ වීඩියෝ එකේ වැරද්දක් තිබුණොත් පහළ අනිවාර්යයෙන්ම comment කරන්න. එහෙනම් යාළුවනේ මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලට එහෙනම් සුබම සුබ දවසක්.